ඉතිහාසයේ රන් සරපිලි තබන්නේ තනතුරු හොබවන්නන් නොව එම තනතුර ගෞරවයක් එක් කරමින් ජනතා හදවත් දිනා ගන්නේ. අද අප මේ සිහිපත් කරන්නේ මීගමු නගර සභා ඉතිහාසයේ නොමැකෙන සරපිලක් වූ සැබෑ මානව හිතවාදී සහ මූල්‍ය විලේහි පරමාදර්ශී නායකයෙකු වූ W. Nicholas ප්‍රනාන්දු මැතිතුමාණන් පිළිබඳවයි. 1992 සිට 1996 දක්වා මීගමුවේ නගරාධිපති ධුරය හොබවමින් නගරයේ සංවර්ධනය සහ පරිපාලනයට නව පණක් දුන්නේය. 1997 සිට 2006 දක්වා නාගරික මන්ත්‍රීවරයෙකු ලෙස පුරා වසර 20කට අධික කාලයක් ජනතා සේවයට කැප වූ පරමාදර්ශී නායකත්වය. එතුමාගේ පාලනය හුදෙක් ගඩොලට සහ සිමෙන්තියට සීමා වූවක් නොවිය. මූල්‍ය විනය සහ අවංකභාවය එතුමාගේ දේශපාලන ජීවිතයේ මුද්‍රාව විය. සිය පාලන කාලය අවසන් කර බලය හුවමාරු කරන මොහොතේදී පවා ඉතා යහපත් මූල්‍ය කළමනාකරණයක් සහිතව සභාව භාර දීමෙන් එතුමා පෙන්වා දුන්නේ රාජ්‍ය සම්පත් කෙරෙහි දැක්වූ අප්‍රමාණ ගෞරවය. ඔබගේ නාමය මීගමු පුරවරේ ජන හදවත්වල සදා අමරණීය වනු ඇත.